හලෝ, කවුද මේ කතා කරන්නේ? මම මේ බැට්මෑන් කතා කරන්නේ. කවුද? බැට්මෑන් අර උඩින් ගිහිල්ලා මිනිස්සුන්ට උදව් කරන්නේ. ආ ඉතින්? ආ මේකයි මං ඔයාලා ගෙට උඩින් යද්දි මේ ඔයාලගේ අර උස වටපොළ ඇන්ටනාවේ මගේ වවුල් ජොකා හිර වුණා. ඇවිල්ලා අරන් දෙන්න බැරිද? ඇයි උඹට ඇවිල්ලා ගන්න බැරි පියවල? මට ඇවිල්ලා ජොකා අරන් දෙන්න. හෙලි හැල්ලෙන් ඉන්නේ මෙතන. දෙක ගලව ගන්න ආපු උඹ දෙක ගලවලා හිර කරලා යවන්නේ ආයේ. මොනවද මහත්තයා මේ කියන්නේ? මේ රට ආරක්ෂා කරන අපි වගේ අහිංසක මනුස්සයන්ට තොට ගිනි තියනවා ගෙදරටම මෙතන ඇවිල්ලා මෙතන මේ අරන් දියන් හෙලි හැල්ලෙන් ඉන්නේ උඩ. මගේ නම්බර් දුන්නේ කවුද කැරියට? මොනවද මහත්තයා මේ මං ආයේ කියන්නේ නෑ ගෙට උඩට පෙට්‍රෝල් can එකක් දාලා ගිනි තියලා යන්නේ මෙතන හරිද? ඇවිල්ලා අරන් දියන් වවුල් ජොකාව. උඹලා මෙතන මේ උඹලට කියපන් ෆෝන් එක කැරියා. මොනවද උඹ කියන්නේ කියපන්කෝ ඈ? උඹලට මේ උදව් කරන්නත් ඕන මෙතන ඇවිල්ලා අපි උඹලගේ වල් කතා අහන්නත් ඕනේ. ගහනවා කරේ ඇට ටික පුකටි කරගෙන. අම්මට සීකර් ගන්නත් තියපන්. මම මේක අනේ මහත්තයා අරන් දෙනවද නැද්ද මගේ වවුල් ජොකාව? මට මේ ඒක විතරයි තියෙන්නේ. දවස් හතරක් වල් කතා දෙකට හෝද හෝදා අඳින්න වවුල් ජොකා. ගානක් ගැලවිලා යන්න කටහන් තියපන් පරයා. මහත්තයාට අරන් දෙන්න පුළුවන්ද බැරිද කියලා කියන්න.